ආදරෙන් පිළිගන්නවා software techno YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ පල්ලෙහැන් කොහොමද වීඩියෝ එකට පල්ලෙහැන් මෙන්න මේ වගේ ad එකක් දාගන්නේ කියන එක. ඉතින් advertisement මේ විදිහට ඔයා දැකලා ඇති TV එකේ එහෙම play වෙනවා. ඉතින් මේ වගේ advertisement එකක් Wondershare Filmora video editor software එක භාවිත කරලා දාගන්නේ කොහොමද කියන එක අද කතා කරමු. එහෙනම් ඉතින් මතකයි අපේ YouTube channel එකේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න. වීඩියෝ එකක් දැම්ම ගමන්ම ළඟටම ගෙන්න ගන්න. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඉතින් ඔයාගේ Wondershare Filmora X video editor software එක download කරලා ඊට පස්සේ ඒක install කරලා open කරගන්න. ඉතින් ඔයාගේ software එක open කරාට පස්සේ ඔයා මේ titles කියන option එකට යන්න ඕන. ඉතින් titles කියන option එකට ගිහින් ඉවර වෙලා ඔයා මේ උඩ තියෙන search bar එකේ opener 2 කියලා search කරගන්න ඕන. ඉතින් opener 2 කියන title එක ඔයා search කරලා download කරගන්න. එහෙම නැත්නම් ඉතින් ඔයාට පුළුවන් ඒක පල්ලෙහා description box එකේ name එක දාලා තියෙනවා. ඒක අරගෙන ඉවර වෙලා ඔයාට මේක search කරගන්න. ඊට පස්සේ ඉතින් මම මේ title එක මේ විදිහට drag and drop කරලා timeline එකට දාගන්නවා. දැන් ඉතින් මම කතා කරන්න යන්නේ මුලින්ම මේ advertisement එක කොහොමද design කරන්නේ කියන එක ගැන. ඊට පස්සේ එන්න මේ විදිහට මේ text එක උඩින් ක්ලික් කරලා ඉවර වෙලා ඩබල් ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ ඉතින් ඔයාලට මේ පැත්තෙන් ඕපන් වෙනවා බලා ගන්න පුළුවන් පුංචි වෙනම වින්ඩෝ එකක්. ඒ වින්ඩෝ එකේ ඔයාලට මේ ටයිටල් එක ඩිසයින් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වින්ඩෝ එක භාවිතා කරලා ඊට කලින් ඔයා මේ ඇඩ්වාන්ස් කියන ඔප්ෂන් එකට යන්න. නැත්නම් ඉතින් ඔයාලට මෙතන පොඩිවට තමයි පේන්නේ. ඒ හින්දා මෙන්න මේ විදිහට ඔයා zoom කරගන්න ඒ ඇඩ්වාන්ස් කියන එක දෙන්න. ඊට පස්සේ ඉතින් ඔයාලට මේ පැත්තේ බලා ගන්න පුළුවන් මේ ටෙක්ස්ට් ඩිසයිනින් කරන්නේ කොහොමද, ඔයාලට අවශ්‍ය වෙන්නේ කොහොමද කියන එක හදා ගන්න තැන. ඒ වගේම ඉතින් ඔයාලට මෙතන ඇනිමේෂන් ටැබ් එකත් ඒ වගේම මෙතන ප්‍රසන්ට් කියන ටැබ් එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයා කස්ටමයිස් කියන එකට ගිහින් ඉවර වෙලා අපිට අවශ්‍ය වෙන්නේ මේ දෙපැත්තෙන් විතරයි ඩිසයින් කරගන්න. ඒ දෙපැත්තට මේ ටයිටල් එක drag and drop කරලා දාගන්න ඕන. ඊට පස්සේ ඉතින් මෙන්න මේ විදිහට මම පොඩ්ඩක් මේක zoom out කරගන්නවා. zoom out කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට මම මගේ title එක change කරගන්නවා. හරි, ඉතින් ඕගොල්ලෝ දැක්කා මෙන්න මේ විදිහට තමයි මගේ text එක දැන් ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන එහා පැත්තේ තියෙන පුංචි text එකත් මේ විදිහට drag and drop කරලා මේ විදිහට timeline එකට දාගන්නවා. ඒක උඩත් ඉතින් මම මේ විදිහට දැන් මේ විදිහට highlight කරලා ඉවර වෙලා ඔයා මේ විදිහට close කරලා ඔයාට අවශ්‍ය text එක add කරගන්න ඕන. ඉතින් මම මේ විදිහට මගේ text එක type කරගන්නවා. හරි, ඉතින් ඕගොල්ලෝ දැන් දැක්කා කොහොමද මේක timeline එකට දාගත්තේ කියන එක. ඊට පස්සේ ඉතින් මම මේකට image එකක් පුංචි add කරගන්නවා. ඉතින් මෙතන add image කියන option එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ save කරලා තියෙන ඕනම image එකක් මේකට දාගන්න. ඉතින් මම මෙතන මගේ logo කියන option එකට ගිහින් ඉවර වෙලා මම save කරලා තියෙන මගේ channel එකේ logo එක මේ විදිහට දාගන්නවා. දාගෙන ඉවර වෙලා මේ විදිහට පොඩි කරලා ඉවර වෙලා මම මේ විදිහට මේ පැත්තෙන් timeline එකට දාගන්නවා. ඊට පස්සේ ඉතින් timeline එක ඔයාලට මේ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් ඔයා ඊට පස්සේ ඔයාගේ අවශ්‍ය position එක වීඩියෝ එකේ change කරගෙන මේ විදිහට add කරගන්න. ඊට පස්සේ ඉතින් මම දැන් මේ text එකට add කරගන්නවා. මෙන්න මේ text කියන එකට ගිහින් new text එකක්. ඒ new text එක මම මේ විදිහට change කරගන්නවා. හරි, ඉතින් ඕගොල්ලෝ දැක්කා මම මේ විදිහට තමයි දැන් ටෙක්ස්ට් ටික ඇඩ් කරගත්තේ. ඉතින් මම මේකේ සයිඩ් එක වෙනස් කරලා තමයි මේ විදිහට මේකට ඇඩ් කරගත්තේ. ඊට පස්සේ ඉතින් මම කතා කරන්න යන්නේ
මේකට කොහොමද මේ ටෙක්ස්ට් වලට කොහොමද හරියටම ඇනිමේෂන් එකත් දාගන්න කියන එක. ඉතින් ඒකත් අපි කතා කරමු කොහොමද මේ ටෙක්ස් වලට ඇනිමේෂන් එකත් දාන්න කියන එක. මුලින්ම ඉතින් ඔයා යන්න ඕන ඔයාගේ ඇනිමේෂන් කියන ටැබ් එකට. ඒකට යන්න කලින් ඔයාට අවශ්‍ය කරන ටෙක්ස් එක උඩ මේ විදිහට ක්ලික් කරගන්න ඕන. ක්ලික් කරගෙන ඉවර වෙලා ඔයා ඇනිමේෂන් කියන ටැබ් එකට ගියාට පස්සේ ඔයා දකිනවා මේ විදිහ ඇනිමේෂන් ගොඩාක් මේ ටැබ් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් එතනින් ඔයාට අවශ්‍ය කරන ටැබ් එක උඩ ක්ලික් කරලා ඉවර වෙලා ඔයාට පුළුවන් මේ ඇනිමේෂන් එක ඔයාගේ වීඩියෝ එකට ඇප්ලයි කරගන්න. ඉතින් මේ විදිහට තියෙනවා ඔයා දකිනවා ඇනිමේෂන්ස් ගොඩක්. ඉතින් මම මේ ඇනිමේෂන් එක ඩබල් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයා දකිනවා මෙන්න මේ වගේ පුංචි ඔප්ෂන් එකක් වීඩියෝ එකට ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ ඉතින් වීඩියෝ එක අපි පොඩ්ඩක් මුලට අරගෙන ටයිම්ලයින් එක උඩ ප්ලේ කරලා බැලුවොත් මේ විදිහට තමයි වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඉතින් ඔයා මුලින්ම ගිහින් ඉවර වෙලා ඔයා දැම්ම අනිත් වීඩියෝස් වලට ඒ වගේම එහෙමත් නැත්නම් ඔයා දැම්ම අනිත් ඔප්ෂන්ස් වලටත් මේ විදිහට ඇනිමේෂන් එක දාගන්න ඕන. ඉතින් මම මේ ඕකේ කියන ඔප්ෂන් එක දෙනවා. ඕකේ කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ වීඩියෝ එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් වීඩියෝ එක ප්‍රීවිව් එකක් ඔයා මෙතන දකිනවා. ඉතින් මේ විදිහට මගේ වීඩියෝ එක මේ විදිහට ප්ලේ වෙනවා. ඔයාට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඉතින් ඔයා ගිහින් ඉවර වෙලා ඔයාගේ ටයිම්ලයින් එකට ඔයාට අවශ්‍ය කරන වීඩියෝ එක drag and drop කරලා දාගන්න. ඊට පස්සේ ඉතින් ඔයා දාන ඇඩ්වර්ටයිස්මන්ට් එක මෙන්න මේ විදිහට ඔයාගේ ටයිම්ලයින් එකේ මැදට අරගන්න ඕන. ඊට පස්සේ ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ වීඩියෝ එක ඇඩ් එක දාන පොසිෂන් එකට පොඩ්ඩක් මෙහාන් මෙන්න මේ විදිහට ඔයාගේ ටයිම්ලයින් එක තියාගෙන ඊට පස්සේ මේ ඔයාගේ මේන් වීඩියෝ එක උඩින් මේ විදිහට ඩබල් ක්ලික් කරගන්න එක. ඊට පස්සේ ඉතින් ඔයාලා මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේ පැත්තෙන්. ඊට පස්සේ ඔයා මේ ඇනිමේෂන් ඔප්ෂන් එකට ගිහින් මෙතන ප්‍රසන්ට් කියලා තමයි ඔයාගේ දකින්න පුළුවන් වෙන්නේ. මේ කස්ටමයිස් කියන එකට යන්න ඕන. ගිහින් ඉවරලා මේ විදිහට මේ ඇඩ් කියන ඔප්ෂන් එකෙන් පුංචි කී ෆ්‍රේම් එකක් වීඩියෝ එකට ඇඩ් කරගන්න ඕන. එහා සමාන දුරකින් ඔයා ඊළඟට නැවත වතාවක් මෙන්න මේ වගේ කී ෆ්‍රේම් එකක් ඇඩ් කරගන්න ඕන. ඇඩ් කරගෙන ඉවර වෙලා ඔයා මේ විදිහට මෙතන එහා පැත්තේ මේ තියෙන ස්කේල් කියන එකෙන් මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක පොඩ්ඩක් පොඩි කරගන්න ඕන. පොඩි කරගෙන ඉවර වෙලා ඔයා මේ විදිහට drag and drop කරලා මේකේ කෙරවලටම මෙන්න මේ විදිහට වීඩියෝ එක දාගන්න ඕන. දාලා මෙන්න මේ ආකාරයට මේ වීඩියෝ එක zoom කරගෙන ඉවර වෙලා මේ පැත්තෙනුත් ඔයා මේ විදිහට zoom කරගන්න ඕන. ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක තියෙන පොසිෂන් එකට එන විදිහට. ඊට පස්සේ ඉතින් ඔයා මේක ඕකේ කියන එක දුන්නහම ඔයාගේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ප්ලේ වෙනවා. ඉතින් ඒක ඔයාට හරියට ලස්සනට චේන්ජ් කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් වීඩියෝ එකේ ප්‍රීවිව් එකක් අපි බලමු දැන් කොහොමද මේ key frames දැම්මට පස්සේ ඇනිමේෂන් එකක් විදිහට මේක ප්ලේ වෙන්නේ කියන එක. ඉතින් මේක තමයි අපේ සාමාන්‍ය වීඩියෝ එක. ඊට පස්සේ ඉතින් මේක දැන් ප්ලේ කරොත් මේ විදිහට තමයි ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ සාමාන්‍ය වීඩියෝ එක දැන් මේ විදිහට තමයි අපේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ ඇඩ්වර්ටයිස්මන්ට් එක දැන් ක්ලෝස් වෙන්නත් අපි ඇනිමේෂන් එකක් දාගන්නේ කොහොමද කියන එක ගැන කතා කරමු. දැන් අපි මේක ඉන් වෙන්නේ කොහොමද ඉන් ඇනිමේෂන් එකක් විතරයි දාගත්තේ. දැන් මේකට ක්ලෝස් වෙන්න කොහොමද ඇනිමේෂන් එකක් දාගන්නේ කියන එක ගැන දැන් කතා කරමු. ඉතින් ඔයා මේ විදිහට ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ඉවර වෙන හරියට පොඩ්ඩක් මෙහාන් මේ විදිහට ඔයාගේ ටයිම්ලයින් එක අරගන්න ඕන. අරගෙන ඉවර වෙලා මේක ගානට මේ ඔයාට මේක ක්ලෝස් කරන්න අවශ්‍ය පොසිෂන් එකට ගිහින් ඉවර වෙලා නැවතවතාවක් මේ මේන් වීඩියෝ එක උඩ ඩබල් ක්ලික් කරගන්න ඕන. ඩබල් ක්ලික් කරගෙන මේ ඇනිමේෂන් කියන ඔප්ෂන් එකේ කස්ටමයිස් කියන තැනට ගිහින් ඉවර වෙලා මේ ඇඩ් කියන එකෙන් එක ඇනිමේෂන් එකක් ඇඩ් කරගන්න ඕන. ඊට පස්සේ ඉතින් මෙතන ගත්ත දුර හා සමාන දුරක් මෙතනක් තියෙන්න ඔයා නැවත වතාවක් key frame එකක් මේ වීඩියෝ එකට ඇඩ් කරගන්න ඕන. ඇඩ් කරගෙන ඉවර වෙලා ඔයාට කරන්න තියෙන පොඩිම පොඩි දෙයයි මෙතන මේ ඔයා දකිනවා පුංචි රවුමක් වගේ ඔප්ෂන් එකක්. ඒ රවුම වගේ ඔප්ෂන් එක උඩ ක්ලික් කරලා ඉවර වෙලා මෙන්න මේ විදිහට තිබ්බ පොසිෂන් එකටම මේක ගන්න එක. නැවත වතාවක් මම ඒක පෙන්නන්නම්. මෙතන ඕගොල්ලෝ දකිනවා මේ රිෆ්ලෙෂ් වගේ ඔප්ෂන් එකක්. ඉතින් ඒක උඩ ඕගොල්ලෝ මේ විදිහට ක්ලික් කරලා ඔයා අර තිබ්බ පොසිෂන් එකටම මේක ගන්න ඕන. ඉතින් දැන් අපි ඇඩ් එක දාගෙන ඇවිත් තියෙනවා. ඉතින් පර්ෆෙක්ට් විදිහට මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ඇවිත් තියෙනවා. ඉතින් දැන් අපි පුංචි ප්‍රිවිව් එකක් බලමු මේ වීඩියෝ එකේ. ප්‍රිවිව් එක බැලුවට පස්සේ ඔයාලට තේරෙයි කොහොමද මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ඇප්ලයි වෙලා තියෙන්නේ කියන එක.
ඉතින් මේ විදිහට තමයි ඇඩ්වර්ටයිස්මන්ට් එක ඔයා දකිනවා මේ විදිහට තමයි ඇප්ලයි වෙලා තියෙන්නේ ඉතින් කිසිම වීඩියෝ එක කිසිම මේවා කන්න නැතුව මේ විදිහට ප්ලේ වෙනවා ඉතින් කිසිම බලන කෙනාට කිසිම හානියක් වෙන්නේ නැහැ බලන කෙනාට කිසිම අපහසුතාවයකට පත් වෙන්නේ නැති විදිහට මේ විදිහට කොහොමද ඇඩ් එකක් දාගන්න පුළුවන් ඉතින් එහෙමනම් අද මගේ වීඩියෝ එකෙන් මම කතා කරේ මෙන්න මේ විදිහ ඇඩ් එකක් කොහොමද ඔයාගේ වීඩියෝ එකට යටින් දාගන්නේ කියන එක ගැන Wondershare Filmora X video editor software එක භාවිතා කරලා. ඉතින් ඕගොල්ලෝ තාම මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරගන්න. එතකොට තමයි ඔයාලට පුළුවන් වෙන්නේ වීඩියෝ එකක් දැම්ම ගමන්ම ළඟටම ගෙන්න ගන්න. එහෙනම් ඉතින් මම තවත් අලුත් වීඩියෝ ටියුටෝරියල් එකකින් හමු වෙන්නම්. ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.